හායි ළමයි, අපිත් එක්ක කේක් එකක් හදමුද? ඔන්න ඉතින් මෙයාගේ ආසාව නිසා අපි කේක් එකක් හදන්න ගත්තා. ඉතින් මේක මේකට බටර් ග්‍රෑම් 100යි, සීනි ග්‍රෑම් 100යි, බිත්තර 2යි, ඊට පස්සේ පාන් පිටි ග්‍රෑම් 100යි, ඒකට බේකින් පවුඩර් දාලා තමයි දැන් අපි මේක හදාගන්නේ YouTube එකෙන් බලාගෙන ළමයි. ඇත්තටම අපි දෙන්න දන්නේ නැහැ කේක් හදන්න. තව ෆ්‍රෙෂ් මිල්ක් මේස හැඳි දෙකක් දාන්න කියලා කිව්වා. ඉතින් ඒ ටිකක් දාලා අපේ බීටරේ කැඩිලා ළමයි. ඒ නිසා අපි මේ අතින් තමයි මෙයා ඒක හදන්නේ. එයා ඒක හොඳට හදනවා ළමයි, කරකව කව එයාට හොඳ අත්දැකීමක් තියෙනවා ඒක. තව වැනිලා දාන්නත් ඕන ළමයි. දැන් වැනිලා ටිකක් දාගෙන අපි ඉතින් කරකව කව එයා ඒක හදනවා. එයා තමයි ගොඩක් මහන්සි වෙලා ඒක හැදුවේ ළමයි. ඉතින් මේ වගේ ට්‍රේ එක අරගෙන දෙපැත්තෙම බටර් ගාගත්තා. ඊට පස්සේ ඔන්න කොහොම හරි කේක් ටික දාගත්තා. ඊට පස්සේ අපි අවන් එකට කේක් එක දාගෙන විනාඩි 45කට පස්සේ තමයි ඔන්න ඔය දැන් ගන්නෙ. ලස්සනට ආව ළමයි, ඒක රසට ආවා ඇත්තටම. YouTube එකෙන් බලාගෙන තමයි අපි මේක හැදුවේ. හරිම රසයි.